කවුද වැඩිපුරම බොරු කියන්නේ? බල්ලා මං බොරු කියනවා. එකයි. ඔව් මං බොරු කියන්නෙත් නෑ. බොරු කියන උන් දෙන්නා හරියට උන් නෑ. කාටද වැඩිපුරම තරහ යන්නේ? කවුද වැඩිපුරම නිදාගන්නේ? කවුද වැඩිපුරම ඇඳුම් වලට වියදම් කරන්නේ? දෙකම දෙකම දෙකම. කවුද වැඩිපුරම බූට් කාලා තියෙන්නේ? කවුද වැඩිපුරම කෑම වලට පෙරේත? මම දන්නේ මේක මේක. කවුද වැඩිපුරම කොල්ලොත් එක්ක යාළු වෙලා තියෙන්නේ?